මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපති නොයෙක් ප්‍රකාශ කළ තිබෙනවා ආර්ථික තත්ත්වය ගැන. එතුමා බිහි කරපු දරුවට කිරිපොවන් වෙලා තියෙන්නේ අපට. මත්තල ගුවන්තොටුපළ හදන්න මිලියන 190ක් ගත්තා. දැන් මිලියන 190ක් කියන්නේ පියල් වලින් මිලියන 25000යි. නමුත් අපේ ගිණුම් වල තිබෙන්නේ මිලියන 46800. මේ දෙක අතර වෙනස මොකක්ද? මෙතන අධික වියදමක් තිබෙනවා නම් එතුමම කියනවා නම් මිලියන 190ක් අරන් තියනවා කියලා ගුවන්තොටුපළ හදන්න ඉතුරු ඒවා සාක්කුවට ගිහිල්ලා තියෙනවා. කටුනායක අධිවේග මාර්ගය. හදන්න මිලියන 248ක් ගත්තා. ඒ කියන්නේ මිලියන 35000යි. නමුත් ගිණුම් වල තිබෙනවා මිලියන 49000. මේ දෙක අතර වෙනස එනම් කොහෙද කියලා තියෙනවා. හම්බන්තොට වරාය. එතුමා කියනවා මිලියන් 426ක් යනවලු. මිලියන් 426ක් කියන්නේ ශ්‍රී ලංකන් රුපියල් වලින් මිලියන් 55000. දෙවෙනි අදියරේ ගියම මිලියන් 198ක් කියලා තියෙනවා. පළවෙනි අදියරේ විතරක් ගියහම බිලියන් 79ක් තියෙනවා. මේ පරස්පරය තමයි අද අපි බෙල්ල කඩාගෙන ගෙවන්න තිබෙන්නේ. මේ අතර පසුගියදා ලිප්ටන් වටරවුමේ පැවති එක්සත් ජාතික පක්ෂ රැලිය සම්බන්ධවද පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂණ රාජකරුණා මහතා මෙහිදී අදහස් පළ කළා. CTB බස් එකක් පාවිච්චි කරා නම් ඒ CTB බස් එකේ වියදම් අනිවාර්යයෙන්ම ගෙවන්න සිදු වෙලා තියෙනවා. සේත්ම එක රජයේ සේවකයෙක්වත් බලහත්කාරකමකින් මේ රැලියට එහෙම නැත්නම් මේ විරෝධතාවයට ගෙන්නලා නැහැ. තව චෝදනාවක් කරනවා අපි හයිඩ් පාර්ක් එකේදී රැස්වීම කරන්න ලැහැත්ති වෙලා හිටියා. නමුත් සෙනගාඩු හින්දා මේ ලිප්ටන් වටරවුමට ගෙන්නවා කියලා. මුලින් හයිඩ් පාර්ක් තියන්න අදහස තිබ්බා. නමුත් අපිට උමනාව තිබ්බ මේක විරෝධතාවයක් හැටියට. ලිප්ටන් වටරවුම තමයි මුළු ලංකාවෙම ප්‍රසිද්ධ විරෝධතාවයන් තියන්න. ඒකයි අපි තීරණය කරේ ලිප්ටන් වටරවුමේ තියන්න.